යාළුවනේ සාදරයෙන් පිළිගන්නවා චැනල් එකට. අදත් ගෙනාව සුපිරි වීඩියෝ එකක්. OP49 update එකෙන් කට්ටිය දන්නේ නැහැ වෙනකොට කොහොමද හරියටම කස්ටම් රූම් එක හදන්නේ කියලා. අන්න ඒ වීඩියෝ තමයි අද මේ ගෙනාවේ. වීඩියෝ එක යන කලින් මතක් කරනවා සබ්ස්ක්‍රයිබ් කරලා නැති කට්ටිය සබ් එක දෙන්න කියලා, ලයික් කරන්න, ෂෙයා කරන්න. ඉතින් මේ වගේ වීඩියෝ බලන්න සබ්ස්ක්‍රයිබ් බටන් එක ඕල් කරන් තියන්න කියලා කියනවා ආදරෙන් ඔයාලට. අපි යමු වීඩියෝ එකට. කස්ටම් එක යන්න ඕන මුලින්ම. ඊට පස්සේ යන්න ඕන මේ දැන් අපිට ෆ්‍රී තමයි හදන්න තියෙන කස්ටම් රූම් ඕනේ නෑ, ඒක හොඳයි. මේ ක්‍රියේට් එක තැනට යන්න ඕන, පාස්වර්ඩ් එකක් දාන්න ඕන. පාස්වර්ඩ් එක දාලා ගේම් කියන තැනට යන්න ඕන. ඊට පස්සේ මෙතන ඩිෆෝල්ට් කොයින් 9950 දාගන්න. ලිමිට් එක නෝ කියන එක එතන නෝ දාන්න. ඔය ත්‍රෝබල් ලිමිට් කියලා තියෙන එක ඒක yes නේ තියෙන්නේ, ඒක නෝ දාන්න. එතනින් තමයි වෝල් මේ අන්ලිමිටඩ් එක වැටෙන්නේ. නෝ දුන්නාම තමයි අන්ලිමිටඩ් වෙන්නේ. හෙඩ්ෂොට් yes දාන්න. ඊට පස්සේ ඉතින් ලොකු දෙයක් නෑ එතන මැච් 13 දාලා කොයින් වැඩියෙන් දාලා ඔක්කොම වැඩි 9950 දාලා ක්‍රියේට් රූම් දෙන්න. එච්චර තමයි. ඊට පස්සේ යාළුවෙක් කරන් ගහන්න තමයි ඉතින්. Thank you. Video එක හොඳ නම් ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයා.